කතරගම සෙල්ල කතරගම රජමාවතේ පිහිටි මයුර රන් දේවාලය කතරගම ප්‍රදේශයේ තිබෙන එකම ශ්‍රී විෂ්ණු දිව්‍ය රාජෝත්තමයන් වහන්සේගේ සහ මහා ලක්ෂ්මී මෑණියන්ගේ ශෛලමය ප්‍රතිමා ප්‍රතිෂ්ඨාපනය කරන ලද දේවස්ථානයයි. ඔබ කතරගම පුරවරයට උතුම් කතරගම කන්දස්වාමීන් වහන්සේ වන්දනා කිරීමට පැමිණෙන්නේ නම් මොහොතක් මෙම ස්ථානයටත් ගොඩ වී දෙවියන්ගේ දේවාශිර්වාදය ලබා ගන්න. මෙම ස්ථානයේ දෛනික දේව පූජාවන් සිද්ධ කරනවා. නවග්‍රහ මණ්ඩලය, පත්තිනි දේවාලය, ත්‍රිමූර්ති දේවාලය, හනුමාන් දේවාලය, ගණ දේවාලය සහ උතුම් කතරගම ශ්‍රී කන්දස්වාමීන් වහන්සේගේ දේව මැදුරක් මෙම ස්ථානයේ පවතිනවා. ඔබට ඔබගේ ජීවිතේ දැවෙන ගැටලු වලට දෙවියන්ගේ දේවාශිර්වාදය ලබා ගැනීමට මෙම ස්ථානයට පැමිණෙන මෙන් අපි ගෞරවයෙන් ආරාධනා කරනවා.